Hi guys, welcome back to my YouTube channel. ඉතින් කලින් මගේ Shein online shopping haul වීඩියෝ එක බලපු කීප දෙනෙක් කියලා තිබ්බා. Shein එකෙන් shop කරන විදිය ගැන වීඩියෝ එකක් දාන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට Shein එකෙන් shop කරන විදිහ සහ මම දාන්න පොඩි tips ටිකකුත් එක්කම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගලන්ට වීඩියෝ එක ඉවර වෙනකන් හිටියොත් Shein එකෙන් කොහොමද shop කරන්නේ? ඒතකොට Shein එකෙන් කොහොමද save කරන්නේ? වගේ ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් Shein එකෙන් shop කරද්දී shop කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. ඒ තමයි එයාලගේ website එකට ගිහලා website එකෙන් shop කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් එයාලගේ mobile app එක download කරලා ඒක හරහා ඔයාගේ order එක place කරන්න. ඔයා website එකෙන් නම් shop කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා යන්න ඔයා use කරන browser එකට ගිහිල්ලා type කරන්න shein.com කියලා. shein.com කියලා type කරාට පස්සේ enter කරන්න. enter කරාම ඔයාව මෙන්න මේ වගේ එයාලගේ site එකට යනවා. ඊට පස්සේ ඔයා මේ site එකට අලුතෙන් යන කෙනෙක් නම් ඔයාට මේ විදිහේ message එකක් pop up වේවි. මේකේ කියනවා free shipping ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ first order එකට $3ක් discount එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් අපි shop now කියන එක click කරලා බලමු. click කරාට පස්සේ ඔයාට එනවා මෙන්න මේ විදිහේ coupon ටිකක් ඔයාට දෙනවා කියලා. ඔයා මේකට sign in වුණොත් ඔයාලා මේ coupon ටික ගන්න පුළුවන්. මේකේ කියනවා මුල් coupon එකේ තියෙනවා $60ට වඩා වැඩි orders වලට $6ක් අඩු කරනවා. ඒ වගේම 100ට වඩා වැඩියෙන් ගත්තොත් $15ක discount එකක් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම $150ක order එකක් දැම්මොත් ඔයා $30ක් discount එකක් ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකටම මේවා expire වෙන date එක ඒකේ coupon එකේ සඳහන් කරලා තියෙනවා. පළවෙනි coupon එක 2023 4 වෙනි මාසේ 9 වෙනිදා ඉඳන් 4 වෙනි මාසේ 16 වෙනිදා වෙනකන් තමයි ඒ coupon එක valid වෙන්නේ. මෙතන තියෙන ඔක්කොම coupons ඒ කාල සීමාව තමයි valid වෙන්නේ. ඉතින් ඔයා මෙතන collect all කියලා click කරාට පස්සේ ඔයාලට පුළුවන් ඒගොල්ලන්ගේ website එකට register වෙන්න. ඔයාලට කලින් account එකක් තියෙනවා නම් මේ sign in කියන tab එකෙන් යන්න පුළුවන්. email එකයි password එකයි දීලා එහෙම නැත්නම් මේ register කියන tab එකට ගිහිල්ලා ඔයාගේ email එකයි password එකයි දීලා register කියන එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේගොල්ලන්ගේ account එකක් හදාගෙන website එකකින් ඔයාගේ order එක place කරන්න. ඒ වගේම ඔයා එයාලගේ mobile app එකකින් order එක place කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයා iPhone එකක් නම් use කරන්නේ ඔයාට app store එකට ගිහිල්ලා ඒ app එක download කරගන්න පුළුවන්. නැත්නම් ඔයා Android user කෙනෙක් නම් ඔයාට පුළුවන් Play Store එකට ගිහිල්ලා app එක download කරගන්න. දැන් මම යනවා මේ app store කියන එක click කරා. මෙතන දෙනවා Shein කියලා දීලා search කරන්න. කරාට පස්සේ මේ උඩින්ම එන්නේ Shein mobile app එක. මම මේක download කරලා තියෙන නිසා ඒක open කියලා තමයි පෙන්නන්නේ. නැත්නම් ඔයාලට මේ විදිහට get කියලා පෙන්නාවි. ඒතකොට ඒක download කරගන්න. දැන් මම යනවා මේ open කියන එක click කරනවා. click කරාට පස්සේ මේ විදිහට ඔයාව ඒගොල්ලන්ගේ mobile app එකට අරගෙන යනවා. මේ තින්නේ යාළගේ mobile app එක. ඉතින් ඔයාලට පේනවා ඇති උඩින්ම තියෙනවා categories 5ක්. women plus කියලා තියෙනවා, kids කියලා තියෙනවා, men තියෙනවා, home සහ pets කියලා තියෙනවා section එක. ඒ categories වලට පහලින් ආයෙම තියෙනවා flash sale, check in ඒ වගේ පොඩි option ටිකක්. ඉතින් මේ flash sale කියන්නේ Shein එකෙන් දවස් ගානේ පැය 24ක limited time sale එකක් තියෙනවා. ඒකෙදි එක එක categories වලට අදාළ එයාලා තෝරගත්ත items කීපයකට ඒගොල්ලන් discount දෙනවා. පැය 24ක් ඇතුළත ඔයාලට ඒක buy කරන්න පුළුවන්. හැමදාම අලුත් දේවල් මේ sale එකට add වෙනවා. ඊළඟට තියෙනවා check in කියලා තව section එකක්. මේකෙදි ඔයා ඒක click කරොත් ඔයාට හැමදාම මේ app එක දවස් ගානේ open කරලා බලනවට ඔයාට පුළුවන් එක point එක ගානේ දිනා ගන්න. ඉතින් මේ point හරිම වැදගත් වෙනවා. ඔයා order එකක් place කරද්දී ඔයාට point 100ක් වගේ එකතු වෙලා තිබ්බත් ඔයාට පුළුවන් ඩොලර් එකක් අඩු කරගන්න. ඒ කියන්නේ ඒ points ඔයා check out කරද්දී ඒ points use කරලා තව ගාණක් ඔයාට අඩු කරගන්න පුළුවන්. point 100ක් සමාන වෙනවා ඩොලර් එකකට. එහා පැත්තේ ඔයාලට පේනවා ඇති get $3 off කියලා ඔයාගේ first order එකට.
ඔයා ඔයාගේ ෆස්ට් ඕඩර් එක $29ට වඩා වැඩි නම් ඔයාට පුළුවන් ඒකෙන් $3ක් අඩු කරගන්න මේ තියෙන කූපන් කෝඩ් එක ඇප්ලයි කරලා. ඊට එහා පැත්තේ තියෙන shipping info කියන ටැබ් එක ක්ලික් කරොත් ඔයාට පුළුවන් shipping ගැන මොනවා හරි ඔයාලට දැනගන්න තියෙනවා නම් ප්‍රශ්නයක් මොනවා හරි ඒක කියවලා බලන්න. ඊට එහා පැත්තේ තියෙන daily new කියන section එකෙන් ඔයාට පුළුවන් දිනපතා Shein එකට අලුතෙන් add වෙන items මොනවද කියලා බලා ගන්න. ඒ වගේම මේ gift card කියන option එකෙන් ඔයාලට පුළුවන් අපි අපේ හිතවතුන්ට vouchers දෙන්න shop වලින් අන්න ඒ වගේ Shein එකෙන් voucher එකක් දෙන්න ඔයාගේ හිතවත් කෙනෙක්ට. එතකොට මේකේ ඔයාට එක එක prices වලට gift card ගන්න පුළුවන් ඔයාගේ budget එකට හරියන්න. $80 ඉඳන් තමයි පටන් ගන්නෙ. අපි කලින් බැලුවා කොහොමද website එකෙන් ගිහලා Shein එකට ඔයා register වෙන්නේ කියලා. මේකට register වෙන්නේ ඒ විදිහටම තමයි. පහළ තියෙන me කියන ටැබ් එක ක්ලික් කරලා ගිහිල්ලා එතන උඩ තියෙනවා sign in register කියලා. ඔයාලට පුළුවන් කලින් විදිහට මේකට register වෙන්න. register වුණාට පස්සේ ඔයාලට notification එකක් ඇවිල්ලා තියෙවි. email එක verify කරොත් point 100ක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයා එතන ක්ලික් කරාම මේ විදිහට verify email කියලා ඔයාට ඔයාගේ email එක verify කරන්න එනවා. එතන verify කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාගේ email එකට ගිහිල්ලා බලන්න ඔයාට mail එකක් ඇවිල්ලා ඇති. ඒ mail එකෙන් මෙන්න මේ verify account කියන එක ක්ලික් කරාට පස්සේ පුළුවන් ඔයාගේ account එක verify කරලා point 100ක් ලබා ගන්න. දැන් ඔයා ආපහු ඔයාගේ account එකට ගිහිල්ලා බලුවොත් ඔයාට පෙනෙයි මේ point 100 ඔයාට add වෙලා තියෙනවා. ඉතින් ඔයා මේ points කියන එක උඩ ක්ලික් කරොත් ඔයා මේ වගේ window එකකට අරන් යනවා. එතන පෙන්නනවා ඔයාගේ points ගාන ඩොලර් කීයක්ද කියලා. එතකොට ඔයා order එකක් place කරද්දී ඔයාට පුළුවන් මේ points ඔක්කොම හරි නැත්නම් points භාගයක් හරි ඔයාට කැමති ප්‍රමාණයක් use කරලා යම්කිසි discount එකක් ලබා ගන්න. දැන් අපි බලමු මොනවා හරි buy කරන්නේ කොහොමද කියලා. මෙතන මම tops search කරලා තිනවා. search කරාට පස්සේ $2.750 ඉඳන් items මට පෙන්නනවා. $2.750 කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 800ක් වගේ වෙන්නේ. ඔයාට අවශ්‍ය ඩොලර් ප්‍රමාණය ලංකාවේ මුදලින් කීයක්ද කියලා දැනගන්න ඕන නම් ඔයාගේ search engine එකට ගිහිල්ලා type කරන්න USD to LKR කියලා. එතකොට මෙන්න මේ විදිහේ window එකක් එනවා. මෙතන ඔයාලට පුළුවන් ඩොලර් ප්‍රමාණය type කරලා ඒක ලංකාවේ මුදලින් කීයක්ද කියලා බලා ගන්න. දැන් යන ඩොලර් රේට් එකට අනුව නම් ඔයාලට සාමාන්‍යයෙන් Shein එකෙන් රුපියල් 160 විතර ඉඳන් items හොයාගන්න පුළුවන්. එතකොට කැමති අයට පුළුවන් Shein එකෙන් shop කරන්න. ඔයාලගේ budget එකට ඒක okay නම් ඔයාලා කැමති designs items එහෙම තියෙනවා නම් ඔයාලට පුළුවන් Shein එකෙන් shop කරන්න. මට අනුව නම් මගේ පුද්ගලික මතය අනුව නම් Shein එකෙන් jewelry items එතකොට phone cases වගේ ගන්නකොට ගොඩක් ලාභයි ලංකාවෙන් ගන්නවට වඩා. මේකෙදි ඔයාලට items දෙකක් තුනක් වගේ ගන්න නම් මම recommend කරන්නේ නැහැ. මොකද ඔයාලට රුපියල් 1920ක විතර shipping fee එකක් එතකොට ගෙවන්න වෙනවා. ඊට අමතරව tax ගෙවන්න වෙනවා. ඒ නිසා හොඳම දේ ඔයා ලොකු ගානක order එකකට යන එක. මේකෙදි කෙනෙක්ට හිතන්න පුළුවන් මට ඒ තරම් මුදලක order එකක් දාන්න උවමනාවක් නැහැ. එතකොට ඔයාලට පුළුවන් ඔයාලා කිහිප දෙනෙක් ඔයාගේ යාළුවෝ කිහිප දෙනෙක් එකතු කරගෙන ඔයාලා කට්ටියටම එකපාර order එකක් දාගත්තම $50ට වඩා වැඩි order එකකට ඔයාලට free shipping ගන්න පුළුවන්. එතකොට ලංකාවට ආවම tax එක ගෙවන්න වෙන්නේ මට tax ගෙවන්න ඇවිල්ලා තියෙන අඩුම ගාණ තියෙන්නේ රුපියල් 1200. වැඩිම ගාණ ඇවිල්ලා තියෙන්නේ 3700 වගේ. ඉතින් ඔයාගේ පාසල් එකේ වැඩි බර දේවල් නැත්නම් ඔයාලට රුපියල් 1000ක් 1500ක් ඔය වගේ tax එකක් තමයි ගෙවන්න වෙන්නේ. ඒ විදිහට බලනකොට ඔයාලට Shein එකෙන් එකපාර බඩු ගන්න එක ගොඩක් ලාභයි. ඒ වගේම ඔයා order එකක් place කරාට පස්සේ ඔයාට ඒ order එක ලැබෙන්න යන කාලය වෙන්නේ දවස් 10ත් 15ත් වගේ. ඒ වගේ කාලයක් ඇතුළත ඔයාට order එක ලැබෙනවා. ඔයාට අවශ්‍ය item එකක් හම්බුනාට පස්සේ ඒක buy කරන්නේ ඔයා එක click කරලා මෙන්න මේ add to bag කියන icon එක click කරන්න. එතනදී ඔයාට අවශ්‍ය sizes, colors එහෙම තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඔය cart එකට දාගත්තට පස්සේ උඩින් ඔයාට ඒක පෙන්නනවා ඔය cart එකට වැටුණා කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන් cart එකට ගිහිල්ලා ඔයාට අවශ්‍ය items ටික ටික් කරලා පල්ලෙහා තියෙන check out කියන button එක ඔබලා ඒක buy කරන්න. මේකෙදි ඔයාට හැම item එකක්ම buy කරන්නත් බෑ. මම buy කරද්දි මට මෙන්න මේ watch sets ඒ වගේම මේ eyebrow razors වගේ දේවල් buy කරන්න දුන්නේ නැහැ. ඒවා ලංකාවට ගෙන්නන්න බෑ. හරි දැන් අපි බලමු buy කරන විදිහ. මම මෙතනදී cart එකට items ටිකක් දාගෙන තියෙනවා $50ට වැඩි.
එතකොට පළවෙනි ඕඩර් එකෙන් ඩොලර් 3ක් අඩු වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන. ඊට පස්සේ ඔයා චෙක් අවුට් කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ වින්ඩෝ එකකට එනවා. මෙතන වගේ නම ලිපිනය දුරකථන අංකය වගේ ඔයාගේ shipping address එකට අවශ්‍ය details දීලා save කරන්න. දැන් මෙන්න මේ වගේ වින්ඩෝ එකකට එනවා. මෙතන ඔයාලට පේනවා ඇති free shipping හම්බ වෙලා තියෙනවා. මේ පහලින් තියෙන payment method කියන එකේ credit debit card කියන එක ක්ලික් කරන්න. ඊට පහලින් ඔයාලට coupons තියෙනවා නම් මෙතන apply voucher කියන තැනින් රතු පාටට පෙන්නනවා dot එකක් available නම්. ඊට පස්සේ ඔයාලට points use කරන්නත් පුළුවන්. දැන් අපි ඉස්සෙල්ලා email එක verify කරලා ගත්ත points 100ක් හම්බුණානේ. ඒ 100 අපිට මෙතනදී use කරලා ඩොලර් එකක් අඩු කරගන්න පුළුවන්. points කියන තැන උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට පෙන්නනවා තියෙන points ටික. මෙතනින් ඔයා use කරන්න කැමති points ප්‍රමාණය දෙන්න. මම මෙතන 100ක් කියලා දෙනවා. ඔයාලට පේනවා මෙතන මේ points 100ට ඩොලර් එකක් අපෙන් අඩු වෙලා තියෙනවා. ඔයා මේ place order කියන තැන click කරන්න. click කරාට පස්සේ ඔයාගේ card details enter කරන්න එනවා. මෙතනදී ඔයාගේ card details දීලා purchase කියන එක click කරාම ඔයාගේ order එක place වෙනවා. ඒ වගේම order එක place වෙලා පැය 12ක් ඇතුළත order එක cancel කරන්න උවමනාවක් ආවොත් cancel කරන්නත් පුළුවන්. ඒතර ඔයාගේ පාසල ලංකාවට ආවට පස්සේ ඒක DPX හරහා තමයි පාසල එක clear වෙන්නේ. එතකොට යාළුවට ඔයා pay කරන්න ඕනේ මෙන්න මේ iPay එක හරහා ඔයාලට පුළුවන් මේක ඔයාගේ Play Store එකකින් හරි App Store එකකින් හරි download කරගන්න. පාසල් එක ලංකාවට ආවට පස්සේ DPX එකකින් ඔයාගේ phone number එකට message එකක් එනවා payment link එකක් pay කරන්න කියලා. එතකොට ඔයාලට පුළුවන් ඒ iPay එක හරහා ඒ link එක click කරලා ගිහින් pay කරන්න. clearance tax එක ගෙවලා දවස් 2ක් 3ක් වගේ ඇතුළත ඔයාගේ අතටම පාසල් එක ලැබෙනවා. ඉතින් මම හිතනවා මේ tutorial එක ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. දැන් ඔයාලට Shein එකට sign up වෙලා කොහොමද purchase එකක් කරන්න කියලා දන්නවා ඇති කියලා මම හිතනවා. ඒ වගේම ඔයාලට order එක ලැබුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගත්ත order එකේ items වලට review එකක් leave කරලා තව points earn කරගන්න. එතකොට ඔයාලට පුළුවන් ඊළඟ purchase එකේදී තව ඩොලර් ගාණක් අඩු කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු ඔයාලට මගෙන් පොඩි bonus tip එකක් හම්බ වෙනවා. මේක ඔයාලට pocket money වගේ හොයාගන්න පුළුවන් tried and tested method එකක්. ඒ තමයි Shein එකේ items resell කරන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ අතේ යම්කිසි මුදලක් තියෙනවා නම් ඒ මුදලින් මොනවා හරි අඩුවට තියෙන item එකක් buy කරලා ලංකාවට ගෙනල්ලා ඒක ඔයාගේ යාළුවන්ට හරි ඔයා දන්න අඳුරන අයට sell කරන්න. එහෙම නැත්නම් අපි හිතමු ඔයාගත්තේ සල්ලි නැහැ කියලා. එතකොට ඔයාලට පුළුවන් pre-order එකක් අරගෙන item sell කරන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන් sell කරන්න හිතාගෙන ඉන්න items ටික ඔයා විකුණන්න බලාපොරොත්තු වෙන අයට පෙන්නලා එයාලගෙන් ඒ order එකට අදාළව advance එකක් වගේ අරගෙන order එකක් place කරන්න. order place කරාට පස්සේ එයාලව දැනුවත් කරලා තියන්න මම මේක ඔයාලට දෙන්නේ දවස් 20ක් 25ක් වගේ ඇතුළත කියලා. මොකද එතකොට ඔයාට ඔයාගේ ගෙදරට order එක ඇවිල්ලා එයාලට ආපහු deliver කරන්නත් time එක හම්බ වෙන නිසා. ඉතින් ළමයි අදට එච්චරයි. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේම research එකක් කරලා මේක තව ටිකක් බලලා මොනවද තියෙන items එහෙම කියලා බලලා ඔයාට ගන්න හරි ඔයා sell කරන්න හරි ඔයා කැමති දෙයක් කරන්න. මම හිතනවා ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් useful වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආය හම්බ වෙනකන් අදට ගිහින් එන්නම්. Thank you for watching. Bye.